හලෝ හා ගයිස්, ආයුබෝවන් සිග්මා ටෙක් YouTube channel එකට. අද මං කියා දෙන්න යන්නේ ටින් නම්බරයක් අපිට තියෙනවද නැද්ද කියලා හරියටම හොයාගන්නේ කොහොමද කියලා. මේ IRD department එකෙන් අපිට දීලා තිනවා ඊ සේවාවන් ඔස්සේ අපිට ටින් අංකයක් තියෙනවද නැද්ද කියලා ඔන්ලයින් අපිට බලා ගන්න පුළුවන්. එහෙත් ඊ සේවාව මාර්ගයෙන් අපිට ටින් අංකය දැනගන්න විදිහක් නෑ. ටින් අංකය දැනගන්න ඕන නම් අපි ළඟම තියෙන ප්‍රාදේශ සභාවට ගිහිල්ලා ඩිපාර්ට්මන්ට් එකට ගිහිල්ලා එතන තියෙනවා මේ ෂීට් එකක්, ඒ ෂීට් එක අත්සන් කරලා අපිට ප්‍රාදේශ සභාවෙන් ගන්න පුළුවන්. දැන් අපි බලමු, ටින් අංකය අපි ඔන්ලයින් අපිට රෙජිස්ටර් වෙලාද කියලා දැනගන්නේ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම යනවා Google එකට. අපි සර්ච් කරනවා ird.gov.lk කියලා, ird government dot L K search කරනවා ඒක. ඊට පස්සේ මෙතන තියෙනවා මේ තියෙන්නේ UN department. ඊට පස්සේ අපි තෝරගන්නවා භාෂා, ටැමිල් තියෙනවා, ඉංග්‍රීසි තියෙනවා, සිංහල තියෙනවා. ඊට පස්සේ මේ උඩ බාස් වල තියෙනවා ඊ සේවාවන් කියලා. සමා වෙන්න, ඊ සේවාවන්. මෙතන අපි තෝරගන්නවා ඊ සේවාවන් වෙත පිවිසීම. ඊට පස්සේ අපිට මෙතනින් හොයාගන්න පුළුවන්, මෙතන තියෙනවා මේ ෂීට් වල තියෙනවා බදු ගෙවන ලියාපදිංචි මත කියලා තියෙනවා. මේ ලියාපදිංචි කිරීම සඳහා සත්‍යාපන තහවුරු කිරීම. මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ අපි මෙතනින් දෙනවා verify registration කියලා. වෙරිෆිකේෂන් එක එතන NIC නම්බරය අපිට ටයිප් කරන්න තියෙනවා. මෙතන මං also voice type කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ගහන්න තියෙනවා මේ සිකියුරිටි කී එක. ඊට පස්සේ චෙස් දෙන්න තියෙනවා. ඊට පස්සේ මෙතන you are already registered with the Inland Revenue Department කියලා මෙතන වැටෙනවා නම් ඔයා රෙජිස්ටර්ස් වෙලා තමයි තියෙන්නේ.